අයිබෝවන්, මං අද ගමේ විදිහට කෑම වේලක් හදන්න හිතුවා. අද දවල්ට අපි බලමු ඒක කොහොමද හැදුවේ කියලා. මුලින්ම මං හිතුවා කරවල වෑංජනේ හදාගන්න. මුලින්ම අපි රතු කැකුළු හාල් ටික මේ වගේ ලිපේ තියාගමු. මේ විදිහට බත් එක අපි හදාගමු. ඊළඟට අපේ කරවල හොද්ද හදාගන්න යන්නේ. අපි කරවල ටික මේ විදිහට හොඳට හොදලා උණු වතුරට දාගමු. අපි ඊළඟට රම්පෙ කෑල්ලකුයි කපාගත් රතුළුණු ටිකකුයි දාගමු. ඒත් එක්කම කපාගමු අපි තක්කලි ගෙඩි දෙකක් කපල මේකට දාගමු. කපාගත් සුදුළුණු බික් දෙකයි මිරිස් කරල් 3-4ක් වගේ දාගමු. ඒත් එක්කම 3-5 මේස හැඳි භාගයයි මිරිස් කුඩු තේ හැඳි 1 හමාරක් වගේ දාගමු. කහ කුඩු හැඳි භාගයක් වගේ දාගමු. ලුණු සහ ගම්මිරිස් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ඊළඟට කෝප්ප 2ක පොල් කිරි අපි මේකට එකතු කරගමු. දාලා හොඳට කලවම් කරගමු. ඊළඟට අපි මේක මදගින්දරේ ලිපේ තියාගමු. ගින්දර වැඩි කරන්න එපා. සැරින් සැරේ මේ විදිහට හොඳට හැඳි ගන්න. අඩිය අල්ලන්න දෙන්න එපා. හොඳට ඉදුනට පස්සේ අපි මේක පැත්තකින් තියාගමු. ඊළඟට අපි පරිප්පු හොද්දා තික්මනින්ම හදාගමු. මේ සඳහා පරිප්පු ග්‍රෑම් 250ක් වගේ ගමු. හොඳින් සෝදගන්න. මම මේ සඳහා ගත්තේ කඩල පරිප්පු, මයිසූර පරිප්පු නෙමෙයි. මොකද කඩල පරිප්පු වල ගුණය වැඩි මයිසූර් පරිප්පු වලට වැඩිය. වතුර කෝප්ප 4ක වතුර දාලා අපි මේක ලිපේ තියාගමු. තියලා ටිකක් පැම්බීගෙන එනකොට අපි ලුණු පොඩ්ඩක් මේකට එකතු කරගමු. ලුණු ටිකක් එකතු කරගෙන ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට හොඳට මේක වහගමු. හොඳින් තැම්බෙන්න විනාඩි 20කට විතර පස්සේ අපි මේක පොඩ්ඩක් ඇරලා බලමු. මේ වගේ සැරින් සැරේ බල බල හොඳට හැඳි ගන්න. නැත්තම් අඩිය අල්ලන්න පුළුවන්. හොඳින් තැම්බීගෙන එනකොට අපි මේක ලිපෙන් ඉවත් කරගමු. ඉවත් කරගෙන මෙන්න මේ වගේ වතුර ටික අපි අයින් කරගමු. ඊට පස්සේ ආයෙ ලිපේ තියාගමු. තියාගෙන අපි 3-5ක් මේ සැහැන්දක් වගේ දාගමු. දාලා හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ තමයි අපි මිරිස් කුඩු ටික දාගන්නේ. මිරිස් කුඩුත් මේ සැහැන්දක් 1 හමාරක් වගේ දාගන්න.
ඒත් එක්කම කහ තේ හැඳි කාලක් වගේ දාගමු. කහ කියන්නේ ස්වභාවික විසබීජ නාශකයක්. ඉතින් මේක අපි දාගන්න එක ගොඩක් හොඳයි. ඒ වගේමයි කරපිංචත් තුන පහලන් ගොඩක් දාගන්න එපා. මොකද මේකේ පරිප්පුරහට අපි මේක ගන්න ඕන නිසා. ඇට ටික හොඳින් ඉදුනට පස්සේ අපි මේක ලිපෙන් බාගමු. ඊළඟට මම මේකට පොඩි තෙම්පරාදුවක් දාන්නයි හදන්නේ. මේ විදිහට රම්පේ කෑල්ලකුයි කරපිංචයි දාගෙන අබ තේ හැඳකුත් දාගමු. ඒත් එක්කම බොම්බයි ලුණු, ඒත් එක්කම බොම්බයි ලුණු සහ සුදු ලුණු කුඩාවට කපාගෙන මේ වගේ දාගමු. ටිකක් රත්තරම් පාට වෙනතුරු බැදගන්න. ඒකට අපි මේ විදිහට පරිප්පු ටික දාගමු. ඊළඟට අපි පොල් කිරි ටික මේකට උඩින් එකතු කරගමු. මම මේකට පොල් කිරි භාගයක පොල් කිරි තමයි එකතු කරගත්තේ. ඊළඟට අපි සෝයා මීට් පැදුම හදාගන්න යන්නේ. මේ සඳහා භාජනයක් ආයේ දිපේ තියාගෙන උණු වතුර කෝප්ප 5ක් වගේ දාගමු. දාලා ලුණු ටිකකුත් ඒකට දාගමු. දාලා හොඳට වතුර නටනකොට අපි සෝයා මීට් ටික ඒකට දාගන්නවා. මතක ඇතුව සෝයා මීට් හොඳින් සෝදලා ගන්න. අරගෙන තමයි මේක දාගන්න ඕනේ. අපි මේක ටිකක් තඹගමු හොඳට. ඒ අතරතුර අපි බීරුණු ගෙඩියක් කපාගමු. මෙන්න මේ හැඩයට කපා ගන්න. ටිකක් ලොකුවට කපාගෙන අපි මේක පැත්තකින් තියාගමු. ඒ අතරතුර බීලුණුත් එක්කම තක්කලි ගෙඩියකුයි මාළු මිරිස් කරල් දෙකකුයි රතුපාට මිරිස් කරල් දෙකකුත් මේත් එක්කම කපාගමු. මෙන්න මේ වගේ අපි තව භාජනයක් ලිපේ තියාගෙන විනාකිරි මේසැහැඳි හතරක් දාගමු. විනාකිරිත් එක්ක සීනි හොඳින් දිය කරලයි මේකට එකතු කරගන්න ඕනේ. සියඹල ඇඹුල් පවා දිය කරලයි දාන්නේ, කැට පිටින් දාන්නේ නැහැ. සියඹල ඇඹුල් ටිකක් ඒකට දාගමු. ඒත් එක්කම කෑලි මිරිස් තේ හැන්දක් වගේ දාගමු. දාලා හොඳින් කලවම් කරගන්න. ඒත් එක්කම අපි අර කපාගත්තු තක්කලි ගෙඩියයි මාළු මිරිස් කරල් දෙකයි මිරිස් කරලුයි දාගමු මේ විදිහට. දාලා ටිකක් තැම්බීගෙන එනකොට අපි දාගමු අපේ සෝයා මීට් ටික. මේ අපි සෝයා මීට් හැදුවේ චට්නි ක්‍රමයට. කිසිම චට්නි ජාතියක් නොදා විනාකිරි සියඹ ලැඹුල් ටිකකුත් සහ සීනි ටිකක් විතරයි මේකෙදී අපි භාවිතා කරේ. අපි මේකේ රස ටිකක් වැඩි වෙන්න සෝස් ටිකක් දාගමු, ටොමැටෝ සෝස්. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. සැර මදි වගේ නම් තව ගම්මිරිස් උනත් එකතු කරගන්න පුළුවන් මේකට. ඒකත් පැත්තකින් අපි තියාගමු. ඊළඟට මං හදන්න යන්නේ කතුරු මුරුංග සමග රටකජු බැදුම ගමේ ක්‍රමයට. මේකත් හරිම රසයි. ඉක්මනින්ම අපි මේ විදිහට බොම්බයි ලුණු ගෙඩියකුයි සුදු ලුණු බික් දෙක තුනකුයි කපාගමු. අපි භාජනයක් මේ වගේ ලිපේ තියාගෙන පොල් තෙල් කාලක් වගේ දාගමු. ඔයාලට පොල් තෙල් නෙමෙයි වෙනත් තෙල් ජාතියක් වුණත් මේකට භාවිතා කරන්න පුළුවන්. පොල් තෙල් ගන්නවා නම් හොඳ පිරිසිදු පොල් තෙල් ගන්න. මේ වගේ
විනාඩි 2 3ක් විතර තියලා අපි රට කජු ටික ඒකට දාගමු. මේ විදිහට හොඳින් බැද ගන්න රට කජු ටික. බැදගෙන මේ විදිහට අපි අයින් කරගමු. ඊළඟට කතර මුරුංගා ටික අපි හොඳින් සුද්ධ කරගෙන හොඳට සෝදගෙන ඊට පස්සේ අපි මේ විදිහට මේ තෙල් වාජනයට එකතු කරගමු. හොඳින් මේ විදිහට තෙම්පරාදු කරගන්න. විනාඩි 10ක් විතර මේ විදිහට හොඳින් තෙම්පරාදු කරගෙන පැත්තකින් තියාගෙන අපි තව වාජනයක් අරගෙන ඒකට හොඳට තෙල් ටිකක් දාලා අපි අර කපාගත්තු සුදු ලුණු ටිකයි බොම්බයි ලුණු ටිකයි දාගෙන ලුණු ටිකක් එකතු කරගමු. ලුණු අවශ්‍ය පමණට දාගන්න රසය අනුව. හොඳින් හැඳි ගා ගන්න. ඊළඟට අපි මිරිස් කරල් දෙක තුනක් හොඳට කපාගෙන මෙන්න මේ වගේ දාගමු. කෑලි මිරිස් තේ හැන්දක් වගේත් එකතු කරගමු. ඊළඟට අපි බැදගත්තු රට කජු ටික එකතු කරගමු. දාලා හොඳට මිශ්‍ර කරගන්න. ඒත් එක්කම අපේ කතුරුමරුංගා ටිකත් ඒකට එකතු කරගමු. මෙන්න මේ වගේ. ඉතින් පොල් සම්බෝල කියන්නේ ගමේ කෑම වේලක අනිවාර්යෙන් තියෙන දෙයක්. ඊළඟට මම පොල් සම්බෝලයක් හදන්න යන්නේ. මේකට මම බොම්බයි ලුණු ගෙඩි භාගයක් වගේ සහ සුදු ලුණු බික් 3-4ක් දාලා හොඳින් කොටා ගන්නවා. ලුණු තේ හැන්දක් වගේ දානවා. ඊළඟට මිරිස් කුඩු ස්වල්පයක් දාගමු. දාලා සුදු ලුණු සහ බොම්බයි ලුණු හොඳට පොඩි වෙනතුරු හොඳින් මේ වගේ කොටා ගන්න. එතකොට මේ පොල් සම්බෝලේ ගොඩාක් රසයි. ඊළඟට ගාගත්තු පොල් බෑයක පොල් වලට අපි මේක දාගමු. ඊළඟට අපි කුඩාවට කපාගත් අමුමිරිස් කරල් දෙකක් මේකට එකතු කරගමු. දාලා දෙහි බෑයක දෙහි බිංදු 3-4ක් වගේ අපි එකතු කරගමු. ලුණු කෑල්ලක් දෙකක් හැපෙනකොට තමයි මේකේ රස වැඩි වෙන්නේ. එහෙනම් අපි ටිකක් උඩිනුත් දාගමු. දාලා හොඳට මිශ්‍ර කරගමු. ඔන්න ඉතින් ගමේ ක්‍රමයට අපි අද අපේ දවල් කෑම එක හැදුවා. හැමදාම කනුවට වැඩිය පොඩි වෙනසකටත් එක්ක අපි මේක හදන්න හිතුවේ. ඉතින් ඔයාලත් මේ විදිහට ගෙදරදී මේ වගේ කෑම හදලා බලන්න. එහෙමනම් තවත් වීඩියෝ එකකින් අපි ආයේ හම්බ වෙමු.